ब्रो यूट्यूब चानल हेम दिनाम इधन ओलाकने मगे तवत आर्डिनो प्रोजेक्ट इधन अदमा कथाकराने अभी कोहमद ब्लूटूथ वाली बोर्ड निर्माण करीला मेतन मन निर्माण कर बोर्ड इतनी मेक वेडगन मेतन तेन पोटी वीडियो क्लीमा वाले दिनमे मेक वेडगर कोहमद गेला इतनी मेक हदन हटता मैं अद वाले संपूर्ण वीडियो करगनावे इतनी मेक मैं कंट्रोल भावता देवा मैं कली वाले इकिंग लिसन कर लीनवा ඉතින් ඒ බලන්න පුළුවන් ඔයාලට Arduino tutorial list එකේ. ඉතින් මම පොඩ්ඩක් හඳුන්වන්නම් ඔයාලට Bluetooth module එකක් ගැන මම ඔයාලට lesson එකක් කරලා දෙනවා. ඒක මම මෙතන උඩ card එකේ දිනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි server motor එක පාවිච්චි කරනවා මේකට. ඒතර server motor වැඩ කරන හැටි මම ඔයාලට lesson එකක් කරලා දෙන එකත් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම මම මේකේ motor control එක විදිහට ගත්තේ L298N කියන motor drive එක. ඉතින් ඒක ගැන lesson එකක් මම මෙතන උඩ card එකේ දාලා දෙන එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය ටික එකතු කරලා අපි Arduino board එකට මේ program එක ලියලා තමයි අපි මේ board එක නිර්මාණය කරන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යම් මේ board එක නිර්මාණය කරන්න. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ රතු පාට button එක බල subscribe කරන්න. ඒ වගේම මතක තියාගන්න පහළ තියෙන bell icon එක දාලා තියන්න. මම දාන මේ වගේ අලුත් video බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් අපි කොහොමද මෙන්න මේ Bluetooth बोर्ड टू निर्माण करहमद कि बलान मेतन अपे प्रोजेक्ट अवश्य देवल थी इसलम मेन मेदेट अपे बोर्ड टू आकृति निर्माण कर मेन मेदर तहड़ के लगे मेदेट बोर्ड कदाल मेकिंग बतुरा गम्स दाक मेदर दागत थिंग मेतन वाल पेन मेतन स मोटर वगे जीयर मोटर संबंध कल तीन मेक वेडकरानी थिंग मम्मी पोट हंधुना वाले पेन मेतन स मोटर के दाल तीन मगे मेन मे पिट पस मेन मे आम हाईकल तीन मे पेत हेटमेट अभी एवं पुलवांगे अभी ब्लूटूथ मोड्यूल संबंध कल इंक वेडकन अभी पुलवा सर्व मोटर की मे आम मे हेटे तो बोर्ड हेटमेट हरवागनी मे एक्तना मेक हेटमेट आवल थिंग मे पत्र बस मेट हरवागन पुलवा योग अनीपत्रेम अनीपत्र हरवागनी मे एक्की आवती ना थिंग हरी मेदर मम्मी संबंध कल इतना अभी बोर्ड मेरे के अटे थिंग मम्मी डीसी मोटर उड़ेटर तीन मुखद बतुर एटदा बरी थिंग हेम दिल्ट कर्हता मम्मी पेत करकवाणी ඉතින් සර්වෝ මෝටරින් වෙන්නේ මේ ආම් එක හෙට මෙහෙට ඒ කියන්නේ මෙතන ඉඳන් මේ පැත්තට තාය මෙතන මේ පැත්තට මේක හෙට මෙහෙට යව ගන්න පුළුවන් වෙන තැන මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකට මම වහලකුත් මෙහෙම සම්බන්ධ කරගන්නවා. ඉතින් වහල සම්බන්ධ කරන්න කලින් අපිට අපේ Bluetooth මොඩියුල් එකයි මෝටර් ඩ්‍රයිව් එකයි Arduino board එකයි සම්බන්ධ කරලා මේ ප්‍රොජෙක්ට් එකට අදාළ දේවල් ටික අපි සම්බන්ධ කරගන්න ඕන. ඉතින් එතකොට තමයි අපිට මේක Bluetooth වලින් control කරලා मेक वत्र दिपस्वान पुलवांगे थिंग इसल वाले हंधन अभी Arduino बोर्ड मम्मी प्रोग्रम अपलोड कर तीयगाने इवे ब्लूटूथ मोड्यूल के बाच अब मेक कंट्रोल करना इवे मोटर अब कंट्रोल करना मेन L298N मोटर अभी मैं बाविच करना थिंग एक्सट्रा बैटरी अवश्यों अब मेक तीयगा अभी बोर्ड मोटर्स वाल सह Arduino बोर्ड वाले पावेदेन अब मे बैटरी अवश्यों हर इसल प्रोजेक्ट मेतन हदले वाले इट पस बोर्ड संबंध करो थिंग इसल ब्लूटूथ मोड्यूल वाले पड़ा हंधुना मेतन वाले पेन मेक पीन स्टिक थिंग मेक पीन स्टिक वाले पेन RX पीन TX पीन ग्राउंड सह VCC 5 वोल्ट मेकड़ तेना वाले दी ब्लूटूथ मोड्यूल इवगेम Arduino बोर्ड अभी संबंध करना मेन मेतन RX TX अभी मारगल तम संबंध करना थिंग मैं कलीन लेसन दिखा ब्लूटूथ लेसन बलागन पुल मैं ब्लूटूथ मोड्यूल वेडकरण की थिंग इतने बलागन पुलवा मेकअप अभी कुहमद कम्युनिकेशन हर ईटम करेंगे मम्म उड़े क्ला कार्ड के दाल तीन थिंग वाल मे मे L298N की मोटर ड्राइव के मैं इसल कल ट्यूटोरियल इक मैं उड़े कार्ड के दाल तीन थिंक वाल बलागन पुलवा कुहमद मेक बेटकरा इला थिंग मेतन पड़ी कटी हम करते वाले बलागन पुलवा मेतन अभी मेद पिन्न ग्रउंड इवे मेतन 5 वोल्ट अवट तीन इवे मेतन अब 12 वोल्ट इनपुट करी हेकि इतनी मे दी आप मोटर्स दिखा संबंध करें अदम भावता करें को मैं मेतन अदागन तीन मेन मे पत्तना अवट थिंक तम आप बोर्ड मोटर संबंध करें थिंग वोट तम आप अदागन तीन थिंग आप मेतन प्रोजेक्ट निर्माण कर इट पास आप बोर्ड टिकट संबंध करके बैलेंस टिकट तम आप मेट संबंध करना इधल मेतन ब्लूटूथ मोड्यूल अपे Arduino बोर्ड संबंध करना वाले पेन मेतन RX TX पिन्न मे दी इसल मारकल तम संबंध करना मैं वायस दिख मे संबंध करना इसल वाले पेन मैं RX करते मेन मे सुबाट वायर इधर आप RX के संबंध करना ब्लूटूथ मोड्यूल के RX का अभी संबंध करें मेन मे Arduino बोर्ड की TX इकट्ड वाले पेन अभी RX TX मारकल तम संबंध करना अभी
ඔයාලට මෙතන පේනවා ඇති RX pin එක මම සම්බන්ධ කරේ Arduino board එකේ TX එකට මෙතන TX අපි වයර් එක සම්බන්ධ කරන්නේ Arduino board එකේ RX pin එකට හරි අපි ඒක එහෙම සම්බන්ධ කරගත්තා ඊට පස්සේ අපිට තියෙන මේකට VCC එකයි ground එකයි දෙන්න ඉතින් මම ground එක දෙන්නම් මෙතන මේ විදිහට මම වයර් එක කරගෙන ඉස්සෙල්ලාම ground එක සම්බන්ධ කරන්නම් හරි මම මෙහෙම ground එක සම්බන්ධ කරා ඒක අපි Arduino board එකේ වලට වෙන්නේ නැති මෙතන මම ground එකට මෙහෙම සම්බන්ධ කර ගන්නවා ඊට පස්සේ තියෙන අපිට 5 volt දෙන්න ඉතින් මෙතන අපි 5 volt එක දෙන්න මම වයර් එකක් හදාගත්තා මෙන්න මේ විදිහට वाले पेन मैं मे विधिट मेतन इंका गुलावा मे विधि मेतन मंगे वगेम मेतन टे ब्लूटूथ संबंध कर मेतन सर्व मोटर के संबंध करता मम मे विधि वैर का दागत इतिंग इसमें मम मेतन संबंध करना वीसीसी अरे इट पास मे वैर के तम अभी वीसीसी इतकोट मेके मेन मे पिंड मैं संबंध करना आप मेतन 5 वोल्ट वोल्ट ඊට පස්සේ අපිට මෙතනට තියෙන්නේ අපේ සර්ව මෝටරේට යන වයර් එක. ඉතින් සර්ව මෝටරේට යන වයර් එක මම අපේ ඩේටා වයර් එක මම සම්බන්ධ කරගන්නම්. ඉස්සෙල්ලාම ඒක මම සම්බන්ධ කරගත්තේ අපේ 9 වෙනි පින් එකට. ඉතින් මම ඒක මෙහෙම සම්බන්ධ කරන්නම්. මෙතන අපේ ඩේටා පින් එක තමයි 9 වෙනි එක. ඉතින් මේක අපි සම්බන්ධ කරන්න ඕන අපේ සර්ව මෝටරේට. 9 වෙනි පින් එක. ඊට පස්සේ අපි සර්ව මෝටරේට ග්‍රවුන්ඩ් එක දෙන්න ඕනේ. ඉතින් ග්‍රවුන්ඩ් එක මෙතනින් ගන්න පුළුවන්. මම ලේසියෙන් මෙතනින්ම ගන්නම්. හරි ඊට පස්සේ මෙතන වලට පේන්නේ නැති මම තව වයර් එකක් මෙතනින් හදාගත්තා මෙන්න මේක. ඉතින් මෙතනට ආපු VCC pin එක මෙතනින් මම ගත්තේ. ඉතින් ඒක ආයේ මෙතනින් මම මෙන්න මෙතනින් සම්බන්ධ කරගන්නවා අපේ සර්ව මෝටර එකට දෙන්න. ඉතින් ඒක මම මෙහෙම සම්බන්ධ කරගන්නේ. හරි. ඉතින් දැන් වලට පේන්නේ නැති මෙතන අපේ VCC එකයි ග්‍රවුන්ඩ් එකයි ඒ වගේම ඩේටා පින් එකයි තියෙනවා අපේ සර්ව මෝටරයට සම්බන්ධ කරගන්න. ඉතින් දැන් අපි එක්ස්ට්‍රා පවර් එකක් දීලා මේකේ වැඩ කරන්නේ. ඉතින් අපි එක්ස්ට්‍රා පවර් එක දෙන්න කලින් අපි මේකට කෝඩ් එක අප්ලෝඩ් කරගෙන යමු. ඊට පස්සේ අපි ඉතුරු ටික කරගෙන යමු. ඉතින් මම ඉස්සෙල්ලම Bluetooth module එකේ වලා දන්නවා අපි RX TX pin ගලවලා තමයි අපි මේකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මම මෙතනින් RX TX pin මේ විදිහට ගලවන්නම්. හරි. ඊට පස්සේ අපි දැන් මේකට කෝඩ් එක අප්ලෝඩ් කරගෙන යමු. ඉතින් මම කම්පියුටර් එක මේ විදිහට මේක සම්බන්ධ කරන්න. मेदीन पे बोर्ड टूट अदाल प्रोग्रम मे दी मैं मेतन वाले हनुना पड़ा मेट मेतन वाले पेना मैं हैश इंक्लूड के लिए सर्व डॉट एच के लिए सर्व मोटेट अदाल लाइब्रेरी मैं मेतन इसल मार तीन इट पास अभी मेतन सर्व इकट मई सर्व के मैं मेतन ऑब्जेक्ट क्रिएट कर बलाकूलवा थिंग सर्व मोटर के पिन्न मैं वाले को नम पिन्न गलत वाले पेन मैं मेतन मैं क्रिएट कर ऑब्जेक्ट के मेतन अटैच करना तीन अपे नम पिन्न गेला इट पास नम पिने तीन इसम अंशक अणुट हरण गेला मुकद बोट हरी मेद्रता से अंशक अणुट मे सर्व मोटे अरगन तीन इधट पास वाले पेन मम मेदन एल टू नई एट एनके मोटर ड्राइव के पिंस दिखाई अद भावितराने अब पिंस अतर भावितरना पड़वा नम अदम जीर मोटर इकाई भावितागराने वाले पेन मेदन मेन मे पिंस दिखन तम अभी संबंध आवे अभी एल टू नई एट इंकन मोटर ड्राइव गाने थिंग तम को दीन वाले बलागन पुलवा मे पहलटे थिंग मैं स्पीड कंट्रोल कर पुलवांग दीट मम मे प्रोजेक्ट कलटारे दीने इतना मेक वेरीफाई करें बलम मित्र पुलवांग वाले वेरीफाई कर अरे को प्रश्न आज्ञा अभी तक मैं अपलोड करम इसल वाले मेतन टूल्स वाले इसल वाला वाल बला मेतन वाले बोर्ड के सिलेक्टर दिखेगा इट पास वाला हरिता मे इधर बोर्ड के सिलेक्टर दें वाले पूरा मेतन मेक अपलोड करान इत मम मेक मेम अपलोड करना अपलोड इन डन अपलोड इन हरी मन देंगे मेतन कंप्यूटर मे इधर गलवना इट पास अभी आई नवत RX TX pin अभी आई संबंध करना यह संबंध का अभी ब्लूटूथ मॉड्यूल के RX वाले पेन मैं सुधुपाट वायरिंग अर तीन एक अभी Arduino बोर्ड के TX तमें संबंध करना इतनी मम्मे RX वाले पेन पेन मेतन सुधुपाट वायर के इक संबंध कराने TX इट पास वाले पेन अभी मेतन पेन TX इक संबंध कराने मेतन RX ඉතින් ඔන්න විදිහට RX TX මාරු කරලා තමයි අපි සම්බන්ධ කරගන්න ඕන Bluetooth module එක. ඉතින් දැන් තියෙන අපිට මේ motor drive එකට මේක සම්බන්ධ කරගන්න. ඉතින් motor drive එකට මම සම්බන්ධ කරන්නම් මෙහෙම මෙතන කොනේ pins දෙක තමයි මම ගන්නෙ.
ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්ත අපේ කොනේ පින්ස් දෙක ඊට පස්සේ මේ වයර් එක ගන්න අපි සම්බන්ධ කරන්න ඕන අපේ කෝඩ් එකේ අපි දාගත්තේ 5 6 පින් දෙකට හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි සම්බන්ධ කරගන්න දෙන්නේ දැන් තියෙන්නේ අපිට මේකට එක්ස්ට්‍රා පවර් එක දීලා මෙතනින් අපි VCC ඉන් එකක් අපි දෙන්න ඕන මෙන්න මේ Arduino බෝඩ් එකට ඉතින් අපි එක්ස්ට්‍රා පවර් එක සම්බන්ධ කරන්න ඕන මම ඔයාලට පෙන්නනවා මෙන්න මේ බැටරිය ඉතින් මේ බැටරි දෙකෙන් තමයි මම අද බෝඩ් එකට අවශ්‍ය පවර් එක සහ මෙන්න මේ මෝටර් ඩ්‍රයිව් එක Arduino බෝඩ් එක Bluetooth මොඩියුල් මේ හැමදේටම පවර් ගන්න මෙන්න මේ බැටරි දෙකෙන් ඉතින් මම මෙතන संबंध करना वाले दावा मेतन मंगवाड़े हेन्दवा मेतन दीन ग्रउंड टू लोड इधन ग्रउंड मंगल मेक संबंध करना आप मेन मे वायर मैं ग्रउंड मे संबंध करना इट पास आप इतनी जंप वायर गण आप आड़ना बोर्ड संबंध कर ग्रउंड मेम ग्रउंड बैटरी ग्रउंड मे जंप वायर मेम तीन मंगल ग्रउंड मे संबंध कर गना ඊට පස්සේ අපි මෙතන අපේ බැටරිය ආපු ප්ලස් වයර් එක තියෙනවා ඒක අපි සම්බන්ධ කරගන්නවා මෙන්න මෙතන කොනේ පින් එකට. ඉතින් මම ඒක මෙහෙම සම්බන්ධ කරන්නම්. ඊට පස්සේ ඔයාලා දන්නවා මෙතන අපිට 5 වෝල්ට් අවුට් එකක් ගන්න පුළුවන්. මෙතන ඔයාලට පේන ඇති අපිට 5 වෝල්ට් අවුට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒකට අපි වයර් එක සම්බන්ධ කරගන්න ඕන අපේ Arduino බෝඩ් එකට අපි පවර් එක දෙන්න ඕන හින්දා. ඉතින් මම මේක මෙහෙම සම්බන්ධ කරගන්නම්. හරි. ඊට පස්සේ මේ වයර්ස් දෙක අපි සම්බන්ධ කරගන්න ඕන අපේ Arduino බෝඩ් එකට. ඉතින් අපි කම්පියුටර් වයර් එක දැන් ගලවලා තියෙන හින්දා අපිට සම්බන්ධ කරන්න පුළුවන් Arduino බෝඩ් එකට මේ වයර් දෙක. ඉතින් මම ඉස්සෙල්ලාම සම්බන්ධ කරන්නම් අපේ V in කියන පින් එකට. ඔයාලා දන්නවා මේ එක්ස්ට්‍රා පවර් එක in කරන්න පුළුවන්. ඉතින් මම මේ V in කියන එකට මෙහෙම සම්බන්ධ කරනවා අපේ ධනාග්‍රය. ඊට පස්සේ මේ අපේ ග්‍රවුන්ඩ් එක පෙරිනාග්‍රය අපි මෙතනට මේ විදිහට සම්බන්ධ කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි පවර් එක දුන්නේ. ඉතින් මෙතන වලට පේන ඇති මම මෙතන පින්ස් 3ක් හදාගත්ත අපේ සර්වෝ මෝටරයකට සම්බන්ධ කරන්න. ඉතින් අපි සර්වෝ මෝටරයකට සම්බන්ධ කරගමු. ඉතින් ඉස්සෙල්ලා මම මේ අපේ හදාගත්ත ප්‍රොජෙක්ට් එක මම ඉස්සෙල්ලාම බෝඩ් ටෝඩින් මේ විදිහට තියන්න. මේ විදිහට මම මේ ටික මෙහෙම සම්බන්ධ කර ගන්න ඕන. ඉතින් පිළිවෙලට මේ ටික මේ විදිහට අපි සම්බන්ධ කර ගන්න ඕන. ඉතින් අනිවාර්යෙන් බැලන්ස් එක ගැන හිතන්නත් ඕන. මොකද අපි මේක වතුරේ යවන්නේ. ඉතින් මම මේක මේ විදිහට ඉස්සෙල්ලම Arduino බෝඩ් එක මෙහෙම ටිකක් එහාට දාලා මෙහෙම වයර්ස් වලට මෙහෙම ඉර කරන්නම්. එතකොට ඒක හෙට මෙහෙට යන්නේ. ඊට පස්සේ අපි බැටරි පැක් එක මෙහෙන් තියලා ඊට පස්සේ මම මෙතනට මෝටර් ඩ්‍රයිව් එකත් මේ විදිහට මෙහෙම අයිනෙන් තියන්නම්. ඉතින් බැටරි පැක් එක ටිකක් මෙහාට වෙන තියන්න ඕන. මොකද අපි මේකේ බර බැලන්ස් වෙන තමයි මේ ටික අපි සම්බන්ධ කරන්න ඕන. ඉතින් වලට පේන ඇති මෙතන අපේ නිල් පාට වයර් එක ඒ වගේම මෙන්න මේ කහ පාට වයර් එක මගේ ඩේටා පින් එක සර්වෝ මෝටරේ ඒ වගේම වලට පේන ඇති මෙතන බ්ලූටූත් මොඩියුල් එක සම්බන්ධ කරා මම මේකට. ඉතින් බ්ලූටූත් මොඩියුල් එකේ මම සම්බන්ධ කරලා තිනවා මෙන්න මේ අපේ ප්ලස් වයර් එක වල මතක ඇති. ඉතින් ඒ වයස් තුන අපි සම්බන්ධ කරන්න ඕන අපේ සර්වෝ මෝටරේට. ඉතින් මේ වයස් තුන අපි ඉස්සෙල්ලාම සම්බන්ධ කරගමු. ඉතින් මේ සර්වෝ මෝටරේකේ වයර් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම සර්වෝ මෝටරේක ඉස්සෙල්ලාම ප්ලස් එක සම්බන්ධ කරන්න මේ රතු පාට වයර් එක මම මේ විදිහට සම්බන්ධ කරන්න අපේ සර්වෝ මෝටර රතු පාට වයර් එකට මම අපේ ධනාග්‍රය අපේ බ්ලූටූත් මොඩියුල් එකයි ගත්ත ධනාග්‍රය තමයි මම මේ සම්බන්ධ කරේ. ඉතින් මේ කහ පාට වයර් එක තමයි ඩේටා වයර් එක ඒක මම මෙතනට මෙහෙම සම්බන්ධ කරන්න. ඉතින් මේ නිල් පාට වයර් එක තමයි අපේ ග්‍රවුන්ඩ් එක. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සම්බන්ධ කරගත්තේ මම ඒ ටික. ඒක මම මෙහෙම පොඩ්ඩක් පහලට දාන්න. ඊට පස්සේ අපේ මේ මෝටර් ඩ්‍රයිව් එකේ අපි සම්බන්ධ කරගන්න ඕන අපේ මෙන්න මේ මෝටරෙන් ආපු වයර් දෙක. ඉතින් ඒක සම්බන්ධ කරගන්න ඕන මෙහෙම. ඉතින් ඉස්සෙල්ලා මම මේ වයර් එක මෙහෙම සම්බන්ධ කරන්න. අපි මේකේ සම්බන්ධ කරගත්තේ වයර් දෙකයි. මොකද අපි මේ පින් එකෙන් විතරයි අපි මේ මෝටරේට පවර් එක දෙන්නේ. ඉතින් මේ පැත්තේ පින් එක නිකන් තියෙන එක අපි ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රෝග්‍රෑම් කරෙත් නැහැ. ඉතින් මම මේක වැත්තට මේක සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපේ මෝටරේ අනිත් වයර් එක ඒක මේ පැත්තට සම්බන්ධ කරන්න ඕන. ඉතින් අපි වතුර දාලා තමයි මේ ටික ටිකක් බැලන්ස් කරගන්න ඕන. ඉතින් මම දැනට මේ ටික මෙහෙම සම්බන්ධ කරලා මෙතනින් මෙහෙම තියන්න. ඉතින් අපිට පුළුවන් Bluetooth මොඩියුල් එක මෙහෙම අපිට අයිනින් අරගෙන මෙතන පිටිපස්සට සම්බන්ධ කරගන්න. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අර
අදාගත ප්‍රොජෙක්ට් එක මේකට අපි මෙහෙම සම්බන්ධ කරගන්නේ. ඉතින් අපි මේකේ බර බැලන්ස් කරන්න අනිවාර්යයෙන්ම මේක වතුරේ තියලා බලන්න ඕන. හරි දැන් තින් අපිට මේකේ වහල සම්බන්ධ කරගන්න. ඉතින් වහල අපි මෙහෙම සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් අපිට පුළුවන් මෙතනට ගම් දාලා මේක සම්බන්ධ කරගන්න. හරි අපි දැන් ඒක සම්බන්ධ කරගත්තා. ඉතින් බෝට්ටු මෙන්න මේ විදිහට තමයි මම නිර්මාණය කරලා දෙන්නේ. අපි ඉතින් දැන් මේ එළියට අරගෙන ගිහිල්ලා බලමු මේක වතුරෙන් තියලා කොහොමද වැඩ කරන්නේ කියලා. කොහොමද මේ බ්ලූටූත් බෝට් එක යවන්නේ කියලා. ඉතින් මම ඔයාලට පෙන්වන්නම් මේ දොලේ යවල කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා හදලා බලන්න. කෝඩ් එකේ මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා පහළ කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක වන්දනා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් තවත් යාළුවන්ට මේ වගේ නිර්මාණයක් කරන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මම මතක් කරනවා. එහෙනම් තවත් අපි අලුත් ආඩිනෝ ප්‍රොජෙක්ට් එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.